අක්කේ මේ විතරක් දුන්නා. අනේ ඉතින් ඕක හොදලා කපාගෙනම එන්නකෝ. ගෙනාවමදිවට කපන්නත් ඕනේද? අක්කේ ඈ ඔච්චර ඉක්මනට කපලත් ඉවරද? කපන්න ඕනේ නෑ අක්කේ. අපි මේක සම්පූර්ණ රෝස් කරමුකෝ. කපටි නෑ මෙයා නා. ඔන්න ඕක ඔතනින් තියලා ගිහිල්ලා පොරුන්ට ගින්දර ටික දාන්න එහෙනම්. අයියෝ කුකුලා කැපුණා එකක්. දැන් කින්දරක් බලපන්කෝ.
මල්ලි අප්පට සිරියක්කි මේරි නැන්දගේ නත්තල් මේසි වගේ මේ කැරට් කොළ දුවේ ඔව්වත් අම්මේ ඉන්න අපේ නත්තල් නැති වුණාට නත්තලේ කෑම නම් අපි රස බැලුවා නේද අත්තම්මේ අපේ වතුරට